මිනාසන් කොනිචිවා ජපාන් භාෂාව ඉගෙන ගනිද්දී අත්‍යවශ්‍යම වන ක්‍රියාපද කිහිපයක් ඉගෙන ගන්න අද පාඩමත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අයිමාස් හමු වෙනවා. වතාෂි wa tomodachi ni aimashita. වතාෂි wa tomodachi ni aimashita. මට යාළුවෙක් මුණ ගැහුණා. අයිමාස් tabemasu කනවා. gohan wo tabemasu බත් කනවා. tabemasu nomimasu බොනවා. watashi wa coffee wo nomimasu. watashi wa coffee wo nomimasu. මම කෝපි බොනවා. nomimasu nemasu නිදා ගන්නවා. watashi wa kuji ni nemasu. watashi wa kuji ni nemasu මම 9ට නිදා ගන්නවා. nemasu mimasu බලනවා. watashi wa terebi wo mimasu. watashi wa terebi wo mimasu මම රූපවාහිනිය නරඹනවා. mimasu kimasu එනවා. kare wa indo kara kimashita. kare wa indo kara kimashita ඔහු ඉන්දියාවේ සිට ආවා. migakimasu මදිනවා. watashi wa歯を磨きます. watashi wa歯を磨きます. මම දත් මදිනවා. migakimasu kikimasu සවන් දෙනවා අහනවා. watashi wa ongaku wo kiku koto ga suki desu. watashi wa ongaku wo kiku koto ga suki desu. මම කැමති සංගීතයට සවන් දෙන්න. kikimasu okimasu අවදි වෙනවා. watashi wa asa 6 ni okimasu. watashi wa asa 6 ni okimasu මම උදේ 6ට අවදි වෙනවා. okimasu sukaimasu භාවිතා කරනවා. jisho wo sukatte mo ii desu ka. jisho wo sukatte mo ii desu ka ශබ්දකෝෂය භාවිතා කළාට කමක් නැද්ද? sukaimasu sukurimasu හදනවා. haha wa keiki wo sukutteimasu. haha wa keiki wo sukutteimasu අම්මා කේක් එකක් හදමින් ඉන්නවා. sukurimasu ikimasu යනවා. ashita gakko e ikimasen. ashita gakko e ikimasen හෙට පාසල් යන්නේ නැහැ. ikimasu benkyou shimasu පාඩම් කරනවා. watashi wa benkyou suru koto ga suki desu. watashi wa benkyou suru koto ga suki desu මම පාඩම් කරන්න කැමතියි. benkyou shimasu kakimasu ලියනවා. koko ni onamae wo kaite kudasai. koko ni onamae wo kaite kudasai
කරුණාකර නම මෙහි ලියන්න. කකිමස්. කයිමස්. කයිමස්. මිලදී ගන්නවා. නනියෝ කයිමස්තකා. නනියෝ කයිමස්තකා. මිලදී ගත්තේ මොනවද? කයිමස්. කිරිමස්. කිරිමස්. කපනවා. යසයියෝ චීසකු කිත්තේ කුදසයි. යසයියෝ චීසකු කිත්තේ කුදසයි. කරුණාකර එළවලු කුඩාවට කපන්න. කිරිමස්. යොමිමස්. යොමිමස්. කියවනවා. චිචීවා shiන්බුන්නෝ යොමිමස්. චිචීවා shiන්බුන්නෝ යොමිමස්. තාත්තා පත්තරය කියවනවා. යොමිමස්. යසුමිමස්. යසුමිමස්. විවේක ගන්නවා. අශිතා යසුන්දෙමෝ ඊදෙස්කා. අශිතා යසුන්දෙමෝ ඊදෙස්කා. හෙට විවේක ගත්තට කමක් නැද්ද? යසුමිමස්. උතයිමස්. උතයිමස්. ගායනා කරනවා. ඉමෝතෝවා උතාओ උතයිමස්. ඉමෝතෝවා උතාओ උතයිමස්. නංගි ගීතයක් ගායනා කරනවා. උතයිමස්. අසොබිමස්. අසොබිමස්. සෙල්ලම් කරනවා. තොමොදාචිතෝ ඉෂ්ෂොනි අසොබිමෂෝ. තොමොදාචිතෝ ඉෂ්ෂොනි අසොබිමෂෝ. මිතුරන් සමග එකට සෙල්ලම් කරමු. අසොබිමස්. හනෂිමස්. හනෂිමස්. කතා කරනවා. වතෂිවා නිහොංගෝ ඕ හනතු කොතෝ ගා දෙකිමස්. වතෂිවා නිහොංගෝ ඕ හනසු කොතෝ ගා දෙකිමස්. මට ජපන් භාෂාව කතා කරන්න පුළුවන්. හනෂිමස්. හයිරිමස්. හයිරිමස්. ඇතුල් වෙනවා. වතෂිවා රයිනෙන් දයිගකුනි හයිරිමස්. වතෂිවා රයිනෙන් දයිගකුනි හයිරිමස්. මම ලබන වසරේ විශ්වවිද්‍යාලයට ඇතුල් වෙනවා. හයිරිමස්. මේ වගේ ජපන් භාෂාව වෙන තවත් ක්‍රියාපද රැසක් ඉගෙන ගන්න දිගටම එකතු වෙලා ඉන්න.